අපි අද මේ ඇවිත් ඉන්නේ යාපහුවට. යාපහුව රාජධානිය. පින්වත් ස්වාමීන් වහන්සේත් සමග අද මේ යාපහුව රාජධානියේ ඔබ නොදන්න බොහෝ දේ ගැන අපි කතා කරනවා. යාපහුව කියලා කියන්නේ සිංහලෙක් විදිහට, බෞද්ධයෙක් විදිහට, ශ්‍රී ලාංකිකයෙක් විදිහට අපි හැමදෙනාට බොහොම වැදගත් තැනක්. ඒ නිසා මේ ගමනත් එක්ක එකතු වෙන්න, එකතු වෙලා ඉන්න. ඔබ නොදන්න බොහෝ කාරණා අද මේ ගමනේදී දැනගන්න පුළුවන්. දැන් අපි ප්‍රධාන ප්‍රාකාරයෙන් ඇතුළට ඇවිල්ලා රාජධානිය ඇතුළේ ඉන්නේ. පින්වත් ස්වාමීන් වහන්සේ දැන් කියන්නේ මේ රාජධානියට යාපහුව කියලානේ. නමුත් අපිට ඉතිහාස මේ ග්‍රන්ථ ආදී පරිශීලනය කරනකොට පේන දෙයක් සුබ පව්ව කියලා තියෙනවා කාලයකදී. ඊට පස්සේ යහපත් පව්ව වුණා. ඊට පස්සේ යාපහුව වෙලා දැන් යාපහුව කියන නම ව්‍යවහාරයට එනවා. යාපහුව රාජධානිය කෙනෙක් ඇයි අනිවාර්යයෙන්ම ඇවිල්ලා නරඹන්න ඕනේ? එහෙමයි සංස මේක සිංහලයන්ට ස්වාමීන් වහන්සේ කියවා වගේ සිංහලයන්ට ඊළඟට බෞද්ධයන්ට ඊළඟට මේ ලංකාවාසී සියලු දෙනාට ඇත්තටම එන්න ඕන තැන. ඒකට හේතුවක් තියෙනවා. මේ පර්වතයේ ස්වාමීන් වහන්සේ අක්කර 5ක් පර්වත මුදුන වටපිට භූමිය මහා විශාල ප්‍රදේශයක්. විශේෂම දේ තමයි අපේ බුදුරජාණන් වහන්සේ වැඩ හිටිය තැන. මම එහෙම කිව්වේ අපිට බුදුරජාණන් වහන්සේ හා සමානයි දළදා වහන්සේ. එතකොට මේ උත්තම භූමියේ ස්වාමීන් වහන්සේ ශ්‍රීමත් දළදා වහන්සේගේ පහස ලැබපු භූමියක් නිසා අනිවාර්යෙන් සදහැවත් බෞද්ධයන් වන්දනා කළ යුතු තැන. ඊළඟට අනිවාර්යෙන් සිංහලයන්, මොකද සිංහලයන්ගේ රාජ්‍යරුව තමන්ගේ පණ වගේ ආරක්ෂා කළේ දළදා වහන්සේ රාජ්‍යත්ව වෙනුවෙන්. සිංහල රජදරුවෝ දළදා වහන්සේ පුද පුදයි තමන්ගේ රාජ තේජසට පින් පුරව ගත්තේ. ඊළඟට ධර්මය ලියවිච්ච තැනක් මෙතන. ධර්මයේ ලියලියා ධර්මයේ ප්‍රචාරය කරමින් ධර්මයේ පුදපු තැන. එතකොට ධර්ම රත්නය වැඩ හිටපු තැන. විශේෂයෙන් අනුරාධපුර යුගයේ රහතන් වහන්සේලාගේ යුගයේ මේ භූමියේ සංඝයා වැඩ ඉඳලා තියෙනවා. ගත්තොත් එහෙම 13 වෙනි සියවස දක්වා සංඝයා මේ භූමිය පුරා හිටියා. ඊළඟට සංඝයාගේ ආරාම ගත්තොත් එහෙම අපිට පිටිපස්සෙන් ස්වාමීන් වහන්සේ මේ පේන්නේ ඇත්තටම ගත්තොත් බෝධි ප්‍රාකාරය. මෙතන සුන්දර බෝධි මණ්ඩපයක් තියෙනවා. ඊළඟට බෝධි ප්‍රාකාර අතන සෑරජානන් වහන්සේලා ආදී මේ බින් අඟලක් ගානේ පින්වත් ස්වාමීන් වහන්සේ බුද්ධ ධම්ම සංඝයා වෙනුවෙන් ඉදිවෙච්ච සුන්දර භූමියක්. දැන් අපි ඉන්නේ මේ දියාගල ළඟ. අපිට දකුණු පැත්තෙන් තියෙන දියාගල. ඊට පස්සේ මේ තියෙන ප්‍රාකාරය, මේ ආරක්ෂක බැම්ම, මේ විශාල බෑවුමක් එක තියෙනවා. ඊට පස්සේ ඒකට පිටින් අර ඈත පේන ප්‍රදේශයේ මුළුමනින්ම සංඝයාට වෙන් කළා. ඊළඟට මේ දියාගලට මෙපිටෙන් තනිකරම තමන්ගේ රාජවාසල රාජධානිය මහ පෞර මුල් කරගෙන මේ මහ රජුරුව සම්පූර්ණයෙන්ම මේ දේශපාලන නගරේ ඇත්තම රට රකින්න තැන, ඊළඟට මේ සම්බුද්ධ ශාසනය රකින්න තැන තමයි මේ ඉදිරියේ තියෙන්නේ. මේ භූමියේ ඉඳන් තමයි මේ ලංකාදීපේ තිසරණය රැක්කේ. සම්බුද්ධ ශාසනය රැක්කේ මේ භූමියේ ඉඳන්. ඒ නිසා අපි බලන්න යන්නේ මේ භූමිය. එමේ පින්වත් ස්වාමීන් වහන්සේ සිහිපත් කළා උතුම් ශ්‍රීමත් දළදා වහන්සේ වැඩ හිටපු භූමිය මේ යාපහුව. ඒ නිසාමයි අපි මේ විදිහට පින්වත් ස්වාමීන් වහන්සේලා දෙනමක් අද මේ උතුම් ගමන එන්න අපි කල්පනා කළේ. මේක ඇත්තෙන්ම අහස්ගව්ව YouTube නාලිකාවෙන් උරුමය හොයාගෙන යන අයට පින්පුරන්න ආරම්භ වෙන ප්‍රදක්ෂිනා කියන අලුත්ම වැඩසටහන. ඉතින් පින්වත් ස්වාමීන් වහන්සේ සෑරජාන් වහන්සේ වැඩ ඉන්නවා. අපි සෑරජාන් වහන්සේ අභියස පහන් දැල්වල වන්දනා කරලම ගමන ආරම්භ කරමු.
ස්වාමීන් වහන්සේ දැන් මේ සංඝාරාම ප්‍රදේශයේනේ. ඊට පස්සේ මේ තියෙන්නේ යාපහුව පර්වතේ. එතකොට මේ කොටස යාපහුව රාජධානි භූමියනේ. දැන් අපිට දිසා 3ක් තියෙනවා ස්වාමීන් වහන්සේ. අපි කොයි පැත්තටද ස්වාමීන් වහන්සේ ගමන් ආරම්භ කරන්නේ? ඇත්ත සංස දැන් ගත්තොත් එහෙම අපි පිටුපාලා ඉන්නේ උතුරු දිශාව. මේ භූමිය හදලා තියෙන්නේ උතුරු දිශාවේ සංඝාරාම. එතකොට ඒක රාජ්‍යයෙන් පිට. එතකොට අපිට ඒ පැත්තට යන්න පුළුවන් ස්වාමීන් වහන්සේ. හැබැයි අපිට මේ ගමනට මූලික අදහසක් තියෙනවා. ඒ තමයි අපේ භාග්‍යවතුන් වහන්සේගේ උතුම් දළදා වහන්සේ වැඩ හිටපු තැන. ඒ තමයි මේ භූමියේ මුදුන් මල් කඩ. එතන තමයි ගොඩක්ම වටින්නේ. ඊළඟ එක තමයි ස්වාමීන් වහන්සේ මේ අපි යනින් ගමනේ මෙතන තියෙනවා පුරාණ මහනුවර යුගයේ වගේ ඉදිවුණ සොඳුරු පිළිමයක්. මෙතන පිළිමගේ තියෙන පිළිමගේත් වන්දනා කරගෙන ගියොත් ගොඩක් වටී ස්වාමීන් වහන්සේ. එහෙමයි. ස්වාමීන් වහන්සේ මේ රාජ්‍ය සභාව අපි මේ දනදා වඳින්න යන අතරේ මල් ටිකකුත් අරගෙන මෙතන අපි රාජ්‍ය සභාව ළඟ නැවතුනේ. මේ ප්‍රදේශයේ රාජධානි නටබුන් තියෙනවා. ස්වාමීන් වහන්සේ මොකද්ද රාජ්‍ය සභාවේ තොරතුරු? දැන් මේ රාජධානිය ගත්තොත් එහෙම ස්වාමීන් වහන්සේ ඇතුළු නගරේ තමයි අපි ඉන්නේ මේ. එතකොට ඇතුළු නගරේ අපිට මේ මෙතන ඉඳන් අපෙන් වම් පැත්තේ තියෙනවා දළදා මාලිගාවට ගොඩ වෙන සෝපාන. එහෙම නැත්නම් පියගැට පෙළ. ඒක හරි රමණීයයි. ඒ පාමුල තමයි මේ රාජසභා ගොඩනැගිල්ල ස්වාමීන් වහන්සේ මේ රාජධානියේ විශේෂ තීන්දුව තීරණ ගත්ත තැන. එතකොට මේ ලංකා භූමිය වෙනුයි මේ බුද්ධ ශාසනය වෙනුයි ඊට පස්සේ මේ ලංකා වාසීන්ගේ මේ සදහැවතුන් වෙනුයි සංඝයා වෙනුයි මේ හැම දෙයක් වෙනුවෙන්ම තීන්දුව තීරණ ගත්ත තැන තමයි මෙතන. මෙතන හරි විශේෂයි ස්වාමීන් වහන්සේ. ඊළඟට තමයි මෙතෙන්ට නුදුරින් එහා පැත්තේ තියෙනවා රජ්ජුරුවන්ගේ මාලිගාව. මේ භූමියේ රජකම් කළේ පළවෙනි බුවනක බාහු රජ්ජුරුව. එතකොට පළවෙනි බුවනක බාහු රජ්ජුරුව අවුරුදු 11ක් ආදී කාලයක් මේ මෙතන ඉඳන් තමයි මේ රාජ සභාවේ ඉඳන් තමයි මේ සසුන බැබළුවේ. ඊළඟ කාරණේ තමයි මෙතන ඉඳන් ගත්ත තීරණ ටිකක් මම කියන්නේ. ওই කාලේ මට මතකේ බුදුරජාණන් වහන්සේ පිරිනුවම් පාලා 1833 සහ 1844 කාලය අතර. මෙතන අපේ පළවෙනි බුවනක බාහු රජුරෝ කල්පනා කළා මේ ප්‍රනීත වූ තුන් ලෝකයේහිම අග්‍ර වූ සම්බුද්ධ ශාසනයේ මහත් බවට මම පත් කරවන්නේ කොහොමද? සම්බුද්ධ ශාසනයේ විපුල බවට පත් කරවන්නේ මම කොහොමද කියලා රජුරෝ කල්පනා කළා. රජුරෝ කල්පනා කළා අමාත්‍ය මණ්ඩලය එක් රැස් කරවලා කිව්වා මේ බුද්ධ ශාසනය අපි බබලවන්න ඕන. මෙතන ඉඳන් ඒ කාලේ රජවරු අමාත්‍යවරු කතා වෙලා තියෙන දේවල් නේ. ඒ කියන්නේ සම්බුද්ධ ශාසනය තමයි හිතේ තිබ්බේ. එතකොට රජුරුව කල්පනා කළා අපි කොහොමද සසුන බබළුවන්නේ? ඉස්සර වෙලාම මේ බලන්න ඕන කිව්වා මේ අරුබුදයක් මොනවද තියෙන සංඝයා අඩුයි. උපසම්පදා පින්කම් මෙතන ඉඳන් තීරණ කළා අවුරුද්දක් පාසා උපසම්පදා පින්කම් කරන්න ඕන කියලා මෙතන තීරණය කළා. ඊළඟට මේ මෙතන වැඩ ඉන්න මේ රාජධානියේ සොඳුරුම භූමිය සුන්දරම තැන දළදා වහන්සේ තැන්පත් කරවලා බුදුරජාණන් වහන්සේට කරන පූජාවන් දවසක් පාසා උදේ දවල් හවස අනිවාර්යෙන් සිද්ධ කරන්න ඕනේ මෙහෙමයි මේ විදිහටයි කරන්නේ කියලා රාජ ආඥා නිකුත් කළේ මෙතන ඉඳන්. ඊළඟට රජුරෝ කල්පනා කළා කාලිංග මාගේ කාලේ මේ වෙනකොට
කාලිංග මාර්ගයෙන් ගොඩක් මේ හානි වුණා ලංකාවට. ආන් ඒ කාලේ රජුරෝ කල්පනා කළා මේ කාලිංග මාගාදී පිරිස විනාශ කරපු මේ රට කොහොමද ගඩගන්නේ කියලා රජුරෝ කල්පනා කළා. එහෙනම් පාලි ත්‍රිපිටකය ආරක්ෂා කරන්න ඕන. සම්බුද්ධ ශාසනය බේරන්න. ඇයි සම්බුද්ධ ශාසනය රැකුණොත් ලංකාදීපය බබලනවා. ඒ නිසා රජුරෝ කල්පනා කළා මේ භූමියේ ඉඳන් අනිවාර්යෙන් සසුන බබලවන්ට භාග්‍යවතුන් වහන්සේගේ වචනේ බුද්ධ වචනේ ආරක්ෂා කරන්න ඕන. ඒ නිසා නුවණ තියෙන ලේඛන හැකියාව තියෙන දක්ෂ මිනිස්සු එකතු කළා. එකතු කළා රාජවාසලට ගෙන්නවා. ඒ ඇත්තන්ට ධනෙ දුන්නා. ධනෙ දීලා ඒ ඇත්තන්ට කියනවා මේ බුදුරජාණන් වහන්සේගේ පාලි ත්‍රිපිටකය පුස්කොළ පොත්වල ලියන්න. ඊළඟට පාලි ත්‍රිපිටකය පුස්කොළ පොත්වල ලියලා ඒ පාලි ත්‍රිපිටකයේ ගමක් ගානේ වෙහෙරක් ගානේ සංඝයාගේ පරිහරණයට තැබිය යුතුයි කියලා රාජ ආඥාවෙන් මේ භූමිය ඉඳන් තමයි හැම තැනටම ධර්මයේ බෙදුවේ. එතකොට මේ භූමියේ පින්වත් සංස මේ බින් අඟලක් ගානේ රාජධානියක් කියලා කිව්වට මේක ස්වාමීන් වහන්සේ පිම්බිමක්. එතකොට මේ පිම්බිම මේ බෞද්ධයෝ සදහැවතුන් ලක්වාසීන් බැලුවේ නැත්තම් වන්දනා කළේ නැත්තම් මොකටද? එහෙමයි සැත්තෙම අපි අද මේ යාපහුවට ආපු ගමන ස්වාමීන් වහන්සේ ඒකාන්තයෙන්ම පින් පිරෙන ප්‍රදක්ෂිනාවක්මයි. මේ දෙවෙනි පඩිපෙළ කොටස නගිනකොට අපිට තේරෙන්නේ මේක හරි විශේෂයි නේ ස්වාමීන් වහන්සේ. ලංකාවේ වෙනත් තැනක මේ වගේ පඩිපෙළක් රාජධානියක වෙන දකින්න ලැබෙන්නේ නැහැ නේද ස්වාමීන් වහන්සේ? ඇත්ත සංස මොකද හේතුව මේකට ප්‍රධානම හේතුව මේ ආක්‍රමණ නිසා දැන් ගත්තොත් එහෙම දැන් අපි මේකේ ස්වාමීන් වහන්සේ මේ මැද පඩිපෙළ. එතකොට මේකේ අංශක 70ක් ඇලින් හදලා තියෙනවා. එතකොට සාමාන්‍යයෙන් එන වේගයට මේක පඩිපෙළ නගින්න බෑ. එතකොට මේ දඹදින යුගය, පොළොන්නරු යුගය ගොඩාක් ආක්‍රමණ ආවා. ඊටසේ දඹදින යුගයේත් ඒ වගේ. මොකද කාලිංග මාගෙන් සෑහෙන බැට කෑවනේ ලංකාවේ. ස්වාමීන් වහන්සේ සිංහල මිනිස්සු ඒ නිසා තමයි මේ වගේ දුර්ග තෝරගත්තේ. මේ වගේ ගල් තෝරගත්තේ. මේ වගේ පර්වත තෝරගත්තේ. දැන් අනුරාධපුර පොළොන්නරු කියන්නේ තැනිතලා භූමිය. එතකොට මේ භූමියට ආවට පස්සේ ස්වාමීන් වහන්සේ අතනින් එනකොට අපි ඇතුළුනේ මේ නැගෙනහිර දොරටුව. ඊට පස්සේ ඊළඟට අපි ගියා බටහිර දොරටුවට. ඊළඟට ඒ කෙලින්ම තියෙන දකුණු දොරටුව. උතුරු පැත්තෙන් තියෙන මේ ප්‍රදේශයක්ම වැහිලා තියෙන පර්වතය. එතකොට ස්වාමීන් වහන්සේ ඊළඟට දියාගල් තිබ්බා. ඒ දියාගල් වලට අපි අහලා තියෙනවා ඊළඟට පොතපතේ සඳහන් වෙනවා කිඹුල්ලු දාලා ආරක්ෂාව හදලා තිබ්බා. ඊළඟට ඇතුළු නගරේ වටේට මඩාගල් තිබ්බට ඒ වගේ විස කටු දාලා තිබ්බා. ඊළඟට මේකේ ආරක්ෂාවට ස්වාමීන් වහන්සේ මේ රජවාසලේ ආරක්ෂාවට හමුදාව හිටියා 24000. යුද්ධයට සූදානම්ව ඇත්තු හිටියා 1000. ඊළඟට අශ්වයෝ 1000ක් හිටියා. ඊළඟට බල සම්පන්න යෝධයෝ වෙනම හිටියා. ඊළඟට රටවැසියා ගැන ගත්තොත් එහෙම මේ විස්තර සඳහන් වෙනවා 268000ක් මිනිස්සු නිතර මේ භූමිය වාස කරලා තිනා මේ ඇතුළු නුවර පිට නුවර ආසන්නයේ. ඊළඟට ඇමති ගෙවල් වෙනම තිබුණා. කොටිම කියන්නේ රාජ මන්දිර 4ක් තිබුණා. රාජ මන්දිර. ඊළඟට ඒ මන්දිරයක හැම එකම තට්ටු 9 ගොඩ නැගිලි. ඊළඟට ඒ තට්ටු 9 ගොඩ නැගිලි මත තිබ්බා කියන කුළු ගෙවල් 500ක්. ඊළඟට වාසල් ගෙවල් 500ක්. ඒ මේ වාසල ඇතුළේ ගෙවල් ඇමති ගෙවල් ආදී වාසල් ගෙවල් 500ක්. ඊට පස්සේ නගරේ පිරිසුදු කරන්න සෝන්ස 250ක් ඉඳලා තියෙනවා. එහෙම විස්තරේ මේ නගරේ. එතකොට කොහොමද කියන්නේ තව සඳහන් වෙනවා රියන් 8ක පවුරකින් මේ ඇතුළු නුවර උස්සලා වට කරලා තිබ්බා කියනවා. තාම ඒ ගල් පවුර තියෙනවා රියන් 8ක උස ගල් පවුර. මේ දැන් අපි ඇතුල් වෙනකොට මේ පවුරේ ඝනකම බලනකොට අපිට තේරෙනවා කොච්චර ආරක්ෂාව. ඊළඟට තමයි ලෝහ දොරටු දාලා තිබ්බා කියනවා මේ තුන් දොරටුවේම. ඒ වගේම තමයි මේ භූමිය දජ පතාක වලින් නිතර ලෙල දිදී තිබ්බා කියනවා. එතකොට ස්වාමීන් වහන්සේ මං කල්පනා කළේ ඒ එකක්වත් දැන් නැහැ. රජුරුවන්ගේ මාලිගා 4න් එක මාලිගාවක් දැන් නැහැ. ඉතුරු දළදා මාලිගාව විතරයි. එතකොට ස්වාමීන් වහන්සේ මේ හැම එකක්ම අභිබවලා
දළදා වහන්සේ වෙනුවෙන් මන්දිරය ඉදි කළා. ඒ වගේම මේ ආරක්ෂක විධිවිධාන සියල්ල මේ දැන් මේ අපි නගින පඩිපෙළ සෝපානේ මේ හැම එකක්ම දළදා වහන්සේගේ ආරක්ෂාවට. එහෙමයි. එතකොට රජුරෝ තමන්ගේ පණ වගේ දළදා වහන්සේ රැක්කේ. ඒ නිසා රජවරු කල්පනා කළා දළදා වහන්සේ රැකුණොත් සසුන රැකෙනවා. සසුන රැකුණොත් ඒ කාන්තයෙන් මේ ලංකාදීප රැකෙනවා. ඉස්සර කතාවක් තියෙනවා යම් කලක රජවරුන්ගේ ගුණ කියයිද එකලට සසුනේද ගුණ කියයි. යම් කලක සසුනේ ගුණ කියයිද එකලට රජවරුන්ගේද ගුණ කියයි. එවැනි යුගයක් තමයි මේ පළවෙනි බුවනක බාහු අපේ මහරජුරුවන්ගේ කාලේ යාපහු රාජධානිය. ස්වාමීන් වහන්සේ කියන කාදරනේ පැහැදිලි. මොකද මේ අපි ඉහළට යන්නේ දළදා වහන්සේ වන්දනා කරගන්න දළදා වහන්සේ වැඩ හිටපු භූමිය. නමුත් රජදහන ගත්තොත් එහෙම පහළ කොටස. මේ ආරක්ෂාවල් ඔක්කොම ඉතින් අපේ ශ්‍රීමත් දළදා වහන්සේ උදෙසා කෙරලා තිබේව නේද ස්වාමීන් වහන්සේ? මේ දළදා මාලිගාවට නගින්න තියෙන පියගැට පෙළ. මේ පියගැට පෙළ දකිනකොට තේරෙනවා අතීත රජදරුවෝ කොච්චර පැහැදීමකින් මේවා කරලා තියෙනවද කියන එක. මේ තරම් විසිතුරු නිර්මාණ දැන් ස්වාමීන් වහන්සේ අද මේ වෙනකොට මේ තත්ත්වෙන් තියෙනවා කියලා කියන්නේ එදා එකල කොයිතරම් විභූතියකින් ශ්‍රී විභූතියකින් මේ නිර්මාණ තියෙන්නේ නැති දෙන්නේ ස්වාමීන් වහන්සේ. පොළොන්නරු නගරය ගැන විස්තරයක් තියෙනවා. මේ රාජධානිය හතරවෙනි රාජධානිය. එතකොට පොළොන්නරු රාජධානිය කියලා කියන්නේ දෙවෙනි රාජධානිය. පොළොන්නරු රාජධානිය ගැන මහා වංශයේ විස්තරයක් තියෙනවා ස්වාමීන් වහන්සේ. මෙසේ පොළොන්නරු රාජධානිය පොළොන්නරු නගරය මිතිලා නුවර පැහැරගත්තේය. සැවැත් නුවරට සිනාසුනේය. බරණැස කිලිටි කළේය. චම්පා නුවර කම්පා කළේය. විශාලා මහනුවර ජයගත්තේය. ආදී වශයෙන් සක්දෙවිඳුගේ ඉන්ද්‍ර නම් ප්‍රාසාදයේ නුවර බඳුව පොළොන්නරු නගරයේ කළේය කියලා විස්තරය තියෙනවා. දිව්‍ය නගරයක් වගේ. දිව්‍ය නගරයක් වගේ. ඒ ආభాෂය තමයි සිංහල රජවරුන්ට ආවේසම්. එකක් පැහැදිලි. එතෙන් පල්ලෙහා තමයි රජුරුවන්ගේ මාලිගාව. අපේ සිංහල මහරජුරුවන්ගේ මාලිගාව. අපිට දකින්න හම්බුනේ පාදමවත් නැති තා. නමුත් රජ්ජුරුවෝ සිංහල මහරජ්ජුරුවෝ අපගේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රීමත් දළදා වහන්සේ හදපු විමානයයි මේ. එතකොට එය අදටත් තියෙනවා. රජ්ජුරුවන්ගේ ඇමතිවරුන්ගේ නිවාස මොකුත් නැහැ. තියෙන්නේ මේ දළදා මන්දිරේ විතරයි. එතකොට ස්වාමීන් වහන්සේ මේ හැම කැටයමක්ම මේ හැම එකක්ම කරලා තින්නේ ස්වාමීන් වහන්සේ තනිකරම ගලෙන්. ඒ විස්තර කතාවේ තියෙන ස්වාමීන් වහන්සේ ගල්වඩුව 20000ක් මේ භූමියේ ගල් වැඩ කරන්න ඉඳලා තියෙනවා. ඊළඟට මේකේ තියෙනවා කියනවා මූර්ති, කැටයන්, ඊළඟට බොරදම්, ඊට පස්සේ කොරවක් ගල්, සිංහ රූප, දොරටු රූප ආදී මේ හැම කණුවක්ම ස්වාමීන් වහන්සේ ගලින්ම කෙරෙව්වා කියලා ඒ පොතපතේ සඳහන් වෙනවා. ඊළඟට තියෙනවා ඒ වගේම තමයි ගල් ගෙනෙන්න 4000ක් පිරිස එකතු වෙලා තියෙනවා. ඊළඟට චිත්‍ර අඳින්න 3000ක් පිරිස එකතු වෙලා තියෙනවා. ඒ වගේම ඒක අධ්‍යයනය කරන්න නිලමේ අධිකාරම්වරයෙක් වෙන් වෙලාම වාසය කරලා තියෙනවා. මේ භූමියේ විශාල මන්දිර තුනුරුවන්ට තැනවිලා තියෙනවා. දැන් මේ අපිට තේරෙන්නේ උඩට ගිහපුවම පේනවා ස්වාමීන් වහන්සේ දළදා මන්දිරයේ පාදම විතරයි. මේ දොරටුව අපිට පේන්නේ. එතකොට දොරටුව මෙහෙමනම් ප්‍රාසාදේ කොහොම තියෙන්නද කියලා හිතන්නකෝ. එතකොට මහල් ගණනකින් යුක්තව බැබලි මේ භූමියේ දෙව්විමනක් වගේ දළදා මෙදර තිබ්බේ මුදුන් මල්කඩ. ඒ නිසා ඒ වෙනුවෙන් තමයි රජ්ජුරුවෝ සියලු දේ කළේ. ඉතින් ඒ හැම එකකින්ම පේන්නේ ස්වාංශ මේ සිංහල රජදරුවන්ගේ ශ්‍රද්ධාව. සුනුරුවන්ට 16 වගේ සැලකී. බුවනක බාහු රජ්ජුරුවෝ පණිවිඩයක් කියනවා සිව්පස නැති සංඝයා එන්න මේ භූමියට ඇවිල්ලා සිව්පස අරන් යන්න. එහෙම රජවරු. එහෙමයි සංසදෙන් ස්වාමීන් වහන්සේ මේ නැගගෙන ආපු පඩිපෙළ කොච්චර දුෂ්කරයිද ඉහළට නැගගෙන එන්න. ඒ බඳු පඩිපෙළක් නැගගෙන ඇවිල්ලා මේ වගේ උස් තැනක මේ වගේ ගලින් නිර්මාණයක් කරා කියලා කියන්නේ සිංහලයෝමයි නේ ස්වාමීන් වහන්සේ.
හරි අසීරුමත්. ඉතින් මේ නිර්මාණ දෑහෙන් දැකලා දැන් අද වෙනකොට ස්වාමීන් වහන්සේ මේ පමණක් ඉතුරු වෙලා තියෙනවා කියන්නේ මෙච්චර හැඩ සහිතව අදට ඉතුරු වෙලා තියෙනවා කියන්නේ ඒ කාලේ මේ නිර්මාණ කරපු කාලේ මේවා කොච්චරනම් ලස්සනට තියෙන්නේ නැද්ද කෙනෙක් දැකලා බෞද්ධයෙක් සිංහලයෙක් ශ්‍රී ලාංකිකයෙක් දැකලා කොයිතරම්නම් තමන්ගේ හදවතේ සතුටක් ප්‍රීතියක් ඇති කරගන්න ඕන දැනෙන සමය. ඒක ඇත්ත සම්. ඊළඟට තව කාරණයක් තියෙනවා ස්වාමීන් වහන්සේ. ඔතන තියෙනවා කවුළු දෙකක්, වා කවුළු දෙකක්. ඒ කියන්නේ ජනෙල් දෙකක්. ඒ ජනෙල් දෙකේ තිබිලා තියෙන බොරදම් කැටයන් එක්ක තනිකරම දැලක් ගලින් කරපු දැලක්. ඒ දැල දැනට කෞතුකාගාරේ තියෙනවා. ආසියාවේ තියෙන සුන්දරම උළුවස්ස කියලා මේ කියනවා ලෝකේ. නමුත් ආසියාවේ නෙවෙයි ස්වාමීන් වහන්සේ. මේ තුන් ලෝකයක් නැතුව ලෝකෙවත් නැතුව ඇති මේ වගේ උළුවස්සක් හේතුව තුනුරුවන්න කරපු එකක් නිසා. දළදා වහන්සේට කරපු දෙයක් නිසා මේ පූජනීයයි, අදටත් පූජනීයයි, හෙටටත් පූජනීයයි, අතීතෙත් එහෙමයි. එහෙමයි සාස්. අපි වැඩම කරමු සාස්. මේ තමයි යාපහුවේ සිංහයා. යාපහුව කිව්වහම බොහෝ දෙනෙකුට මතක් වෙන්නේ මේ සිංහයා. ඇතැන් කෙනෙක් ස්වාමීන් වහන්සේ දළදා වහන්සේ වැඩ හිටපු වගක්, ඊළඟට මේ යාපහුව කියලා කියන්නේ මහා රාජධානියක්. ඊළඟට යාපහුවේ මේ වගේ මහා විශාල පර්වත රාජ්‍යයක් තියෙනවා. මේ මුකුත් දන්නේ නැහැ. යාපහුව කිව්ව ගමන් මතක් වෙන්නේ මේ සිංහයාව. නමුත් යාපහුව මේ ලංකාවේ ජීවත් වෙන මිනිස්සුෙකුට කොයිතරම්නම් දේවල් දකින්න තියෙන තැනක්ද නේද සයින්ස්? ඒක ඇත්ත සංස. දැන් මේ ගමනෙන් පස්සේ සමහර විට කෙනෙකුට මේ වැඩසටහන දැක්කොත් හිතේ යාපහුවේ සිංහයා දකින්න කොටත් අනේ මේ බුදුරජාණන් වහන්සේගේ දළදා මැදුරේ ඒ දළදා මන්දිරයේ සිහි වෙයි. දළදා වහන්සේ සිහි වෙයි නේ සංස. ඒක උපකාරයි. ඒ කියන්නේ අපි මේ හැම දෙයකින්ම උත්සාහ කරන්න ඕනේ සංස අර්ථයට පහදින්නනේ. ඒ කියන්නේ තුනුරුවන් තමයි අපිට වටින්නේ. එහෙමයි සනස්. ස්වාමීන් වහන්සේ අපගේ ශ්‍රීමත් දළදා වහන්සේ සැදැහැවතුන්ගේ වන්දනාමාන මධ්‍යයේ වැඩ හිටපු උතුම් දළදා මන්දිරයේ පිහිටි භූමිය අපි දළදා වහන්සේ උදෙසා සුවඳමල් පූජා කරලා වන්දනා කරමු. ස්වාමීන් වහන්සේ රාජ සභාව ළඟදී සිහිපත් කළා මේ යාපහුවේ රජකම් කරපු පළවෙනි බුවනක බාහු රජුරුව නිතිපතා දනදා පූජෝපහාර නියම කරලා තිබුණා කියලා. හැබැයි මේ වෙනකොට නම් පින්වත් ස්වාමීන් වහන්සේ යාපහුවට එන අය දනදා වහන්සේ වඳින්න එනවා, දනදා වහන්සේ පුදන් එනවා කියන අදහසකින් එන බවත් මේ භූමියවට බලනකොටත් අපිට පේන්නේ නැහැ. ඇත්තෙන්ම දනදා වහන්සේ වැඩ හිටපු භූමියක්, දනදා පහසින් පිරිසිදු වෙච්චි භූමියක් සැදැහැවත් පිරිස විදිහට අපි කොයිතරම්නම් හරසරින් පුදන්න ඕනද නේද සාමි? ඒක ඇත්ත සංස මෙහෙමයි. ඒ කියන්නේ අපි බුදුරජාණන් වහන්සේ සරණ ගියපු අය විදියට විශේෂයෙන් මේ ලංකා වාසී සියලු දෙනා ඒ දළදා වහන්සේ කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ. ඒ බුදුරජාණන් වහන්සේ යම් තැනක වැඩ හිටියන එතනට පුද පූජා පවත්වනවා. එහෙමනේ අපි මිහිඳු මහ රහතන් වහන්සේ අපිට කියලා දුන්නේ. රජවරු ස්වාමීන් වහන්සේ සාතුරුන් වහන්සේ සරණ යන්නේ මගේ බුදුරජාණන් වහන්සේ, මගේ ධර්මය, මගේ සාතුරුන්. රජවරු නිතර කල්පනා කළේ නත්ති මේ සරණං අඤ්ඤා. වෙන සරණක් නැහැ. බුද්ධෝ මේ සරණං වරං. බුදුරජාණන් වහන්සේ විතරයි මට ඉන්නේ කියන අදහස නිසා
දළදා වහන්සේ ස්පර්ශ වුණ තැනක දළදා වහන්සේ වැඩ හිටපු ආසනෙත් ආදරෙන් පුදන්ට රජවරු කල්පනා කළා. ඒ භූමිය පවා. ඉන්දියාවේ ස්වාමීන් වහන්සේ නමක් හිටියා. ඒ ස්වාමීන් වහන්සේගේ පිනක් තියෙනවා. පාරේ පිණ්ඩපාතේ වඩිනකොට ඒ වඩින පාරේ දෙපැත්තේ ගස්වල මල් පිපෙනවා. ඒ ස්වාමීන් වහන්සේගේ නම ධර්මකීර්ති ස්වාමීන් වහන්සේ. ඒකට රහතන් වහන්සේ නමක් නෙවෙයි. ඒ ස්වාමීන් වහන්සේගේ පින් බලයක්. ඉතින් ඒ ස්වාමීන් වහන්සේට ලංකාවට වැඩම ගන්න හරි ආසාවක් තිබ්බා. ඒ වකට හිටපු දෙවෙනි පරාක්‍රම බාහු රජුන්ට. දඹදිව යුගයේ. ඉතින් ඒ රජුරුව කළේ ඒ ඉන්දියාවේ ඒ රජයට ඒ රජුරුවන්ට කියලා යැව්වේ මොනවද? අපේ දළදා වහන්සේ සඳුන් කුඩු මත තැන්පත් කළා, සඳුන් සුණු මත තැන්පත් කළා. ඒ සඳුන් සුණු තමයි ඉන්දියාවට යවුවේ. එතකොට එහෙමයි රජවරු දළදා වහන්සේ ස්පර්ශය වුණ තැනක් ගැන පවා කල්පනා කළේ. දැන් අද අපිට සුවඳ මල් ලැබිලා ඒ මලුත් අරගෙන ඇවිල්ලා අපි මේ පුණ්‍ය භූමිය වන්දනා කළා. ඇත්තම යාපහුව වෙන සෑම සියලු දෙනෙක්ම සදහැවත් පිරිස විදිහට මේ පුණ්‍ය භූමිය මල් පූජා කරලා සදහැසිතින් වන්දනා කරනවා නම් එයාගේ ජීවිතේට කොච්චර යහපත රැස් කරගන්න පුළුවන්ද නේද? ඒක ඇත්ත ස්වාමීන් වහන්සේ. ඒ කාරණේ රජවරු දැනගෙන හිටියා. කොහොමද දළදා වහන්සේ ආරක්ෂා කරනවා කියලා කියන්නේ? දළදා වහන්සේ පුදනවා කියලා කියන්නේ තමන්ගේ පරලෝ ජීවිතය ආරක්ෂා කරගත්තා කියන එක. මේක දැන් අපිට පේන්නේ ඇත්තටම gadol ගොඩක්. මෙතන රමණීය භූමියක් තිබ්බේ. නව මහල් ප්‍රාසාද තිබ්බේ. මේ භූමියේ මිනිස්සු දළදා වහන්සේ වෙනුවෙන් වත් පිළිවෙත් ඒවා මුර කරන්න වෙන් වෙලා හිටියා. අමාත්‍ය වෙන් වෙලා හිටියා. රජවරු අර්ථය අඳුනගෙන හිටියා. ඊළඟට රජවරු අග්‍රදේ අඳුනගෙන හිටියා. අපි මේ භූමියට ඇවිල්ලා හොයන්නේ, වඳින්නේ, පුදන්නේ අපෙත් අනාගතේ පරලොව හදාගන්න. මිසක් මේ වෙන ලාමක සතුටක් නෙවෙයි. ඇත්තම ස්වාමීන් වහන්සේ දැන් ස්වාමීන් වහන්සේ කියපු කාරණේ දළදා මහන්සේ මොහොතකට ස්පර්ශ වෙච්ච අර සඳුන් කුඩු ටික පූජනීයයි කියලා පිදුවා නම් මේ භූමියේ දළදා වහන්සේ අවුරුදු 10කට වඩා වැඩ ඉන්නවා නේද ස්වාමීන් වහන්සේ? ඒක ස්වාමීන් වහන්සේ අවුරුදු 10යි 11යි. ඒ කියන්නේ 1833 1844 ඒ කාලවකවාන. ඒ කාලවකවානුවේ ඇත්තටම දවසක් පාසා මේක විශාල පින්කම්. ඒක වචනෙන් කියන්න බැරි තරම්. මොකද පොතපතේ සඳහන් වෙනවා. ඒත් එක්කම තමයි ඒ වර්ෂ 11 අවසන් වෙනකොට අපේ පළවෙනි බුවනක බාහු රජුරෝ කලුරිය කළා. බොහෝ පින් කරගත්තා. Tamanට ලැබුණ නිදානයක් වගේ. ඒකයි උඩම තැන්පත් කළේ. ඊළඟට තව එකක් තියෙනවා. ඒක අමතකුණා මට. ඒ තමයි ස්වාමීන් වහන්සේ පාත්‍ර ධාතුන් වහන්සේ. ඒ පාත්‍ර ධාතුන් වහන්සේ මේ සුගන්ධ කුටි වැඩ හිටියේ. එතකොට දළදා වහන්සේ බුදුරජාණන්සේගේ පාත්‍ර ධාතුන් වහන්සේ. පූජනීයයි. ඇත්තම ස්වාමීන් වහන්සේ මේ දළදා වහන්සේ මෙහි අවුරුදු 10ක් වැඩ ඉඳලා මේ භූමිය පූජනීය වෙලා ඒ අවුරුදු 10 ඇවෑමෙන් අපේ දළදා වහන්සේ ඊට පස්සේ වැඩම කළේ කොහටද? හරියටම අවුරුදු 10 11 ගත වුණාට පස්සේ ආක්‍රමණාව හරියටම හිටියා. එතකොට ආක්‍රමණාව මහාවංශයේ සඳහන් වෙනවා ස්වාමීන් වහන්සේ ආර්ය චක්‍රවර්ති නමින් එක්තරා ආක්‍රමණිකයෙක් ලංකාවට ඇවිල්ලා දළදා වහන්සේ සහ පාත්‍රා ධාතුන් වහන්සේ බලෙන් පැහැරගෙන එවකට ඉන්දියාවේ හිටපු කුලසේකර කියන රජුට ගිහිල්ලා බාර දීලා තියෙනවා. එතකොට මේ රාජ්‍ය බිඳ වැටෙන්නේ එතනින් පස්සේ. එතකොට දළදා වහන්සේ යම් තැනකින් වැඩම කළාද ඊට පස්සේ ඒ රාජ්‍ය අතහැරලා යනවා. ඊට පස්සේ කාලේ ස්වාමීන් වහන්සේ දළදා වහන්සේ ඉන්දියාවට වැඩම කරනවා. නමුත් හතරවෙනි විජයබාහු රජුරුවන්ගේ පුතා පරාක්‍රම බාහු නමින් ඒ රජුරුවෝ ඒ කුලසේකර රජුරුවන්ට තෑගි භෝග යවලා ඒ රජුරුවෝ තමන්ම ගියා 16 වාගේ ගිහිලා අර රාජ්‍යරුව සමග කතා කරලා කුලසේකර රජුරුවන් සමග කතා කරලා අපිට දළදා වහන්සේ නැතුව බෑ මේ රාජ්‍ය කරන්න කියලා හිතවත්ව කතා කරලා ආපහු දළදා වහන්සේ පාත්‍රා ධාතුන් වහන්සේ ආදර ගෞරවයෙන් මේ ලංකාදීපයට ආයෙත් වඩම්වාගෙන එනවා. එහෙමයි සංස්තෙන් ඔය කියන කාරණාත් එක්ක සාමාන්‍ය යාපහුව ගැන කියන්නේ අපි යාපහු රාජධානිය කියලානේ. ඇතරම යාපහුවට කියන්න ඕනේ යාපහු පුණ්‍ය භූමිය කියලා නේද සර්? ඒක හැබැයි. ස්වාමීන් වහන්සේ මට කලින් ස්වාමීන් වහන්සේ සිහි කළා මුලදී මේකට සුබ පර්වතය කියනවා. ඒ කියන්නේ සොඳුරු පර්වතය, සුන්දර ගිරි කියලා කියනවා. ඇත්තටම මේ කන්දට සුන්දර ගිරි කියලා කියන්නේ ඒ දළදා වහන්සේ යම් දවසක මේ භූමියේ වැඩ හිටියද
එදා තමයි සුන්දර ගිරිවුනේ මේ පර්වතය. ඇත්තම මේ රමණීය භූමිය ගැන ගොඩාක් දේ කතා කළා, ගොඩාක් දේ දැනගත්ත ස්වාමීන් වහන්සේ. තව අපිට ඉහළට යන්න තියෙනවා. ඉහළට යනකොට රහතන් වහන්සේලා උදෙසා, මහා සංඝරත්නය උදෙසා රජදරුවෝ කරවපු සොඳුරු ලෙන් දකින්න තියෙනවා. ඊට පස්සේ පර්වතයේ මුදුනේ බෝධීන් වහන්සේ නමක් වැඩ හිටපු ඒ බෝධි ප්‍රාකාරය, ඊළඟට ස්තූප රාජයන් වහන්සේ නමකගේ නටබු, මේ සියල්ල අපිට දකින්න තියෙනවා ස්වාමීන් වහන්සේ. අපි පිටත් වෙනවා. ස්වාමීන් වහන්සේ මේ වෙලාවේ අවුව ටිකක් තද වුණත් මේ ගුහාව ඇතුලේ කොයිතරම් සිසිලසක් තියෙනවද? අතීතයේ රජදරුවෝ ඊටාම ලස්සනට කටාරම් කොටලා සංඝයාට සුවසේ වැඩ ඉන්න සකස් කරපු මේ ලෙන් ගුහා. මේවා ස්වාමීන් වහන්සේ දැන් මේ වෙනකොට මේ විදිහට තිබුණාට ඈත අතීතයේ ඉතින් රජවරු කරවපු කාලේ මේවා කොයිතරම් සුන්දරට ලස්සනට සුව පහසුවට තියෙන නැති නිසා. එතකොට ස්වාමීන් වහන්සේ දැන් මේක යාපහු පර්වතයේ මුදුනේ තියෙන ලෙන. එතකොට මේක විශාල ලෙන. එතකොට මේ වගේ ස්වාමීන් වහන්සේ තව පහළ තියෙනවා. එතකොට අනුරාධපුරේ යුගයේ මුල් කාලයට වෙන්න. එතකොට රහතන් වහන්සේලා වැඩ හිටපු යුගයේ මේ භූමියේ ස්වාමීන් වහන්සේලා සංඝයාගෙන් පිරී ඉතිරී ගියා. මට මතකයි පොතපතේ සඳහන් වෙනවා ස්වර්ණගිරි කියන නමින් මෙහි පිරිවෙනක් තිබිලා තියෙනවා. පිරිවෙනක් කියලා කියන්නේ සංඝයා වාසය කරමින්, සංඝයා දැහැන් වඩමින් ආදී සංඝයාගේ මූලික භූමියක් තමයි මේ භූමිය. මේ ගල්ලෙන දැක්කට පස්සේ ඒක ගාතාවක් මතක් වුණා. බුද්ධ දේශනාවේ සංස මහා සමයේ තියෙන්නේ පුතු සීහාව සල්ලීනා ලෝම හංසාබි සම්බුන ඕදාත මනසා සුද්ධා විප්පසන්න මනාවිලා. ගල්ලෙන් ඇතුලේ සිටිනා කේසර සිංහයන් විලස. ඒ රහතන් වහන්සේලා ගල්ලෙන් ඇතුලේ හරියට කේසර සිංහය වගේ පිරිසිදු නිමල සිතින්, පිරිසිදු සිතින් යුක්තව, නොකැලබුණු සිතින් යුක්තව වාසය කළා කියලා. දැන් මේ යාපහු රාජධානියේ සංඝයාගේ භූමියක් බවට පත් උනේ මේ බුවනක බාහු රජුරන්ගේ කාලේ විතරක් නෙවෙයි. අනුරාධපුර යුගයේ මුල් යුගයේ. එතකොට මේ යාපහුවත් සංඝයාගේ ക്ഷേම භූමියක්, රමණීය භූමියක්, රහතන් වහන්සේලාගෙන් පිරිච්ච භූමියක්. ඊළඟට තමයි මේ සමහර ලෙන්වල බ්‍රාහ්මී අක්ෂර, ඒ වගේම ඒ කොටලා තියෙන අකුරු අනුව සහ ඒ පණිවිඩ අනුව ඒකාන්තයෙන් අනුරාධපුර යුගයේදී මේහි සංඝයා ඉඳලා තියෙනවා කියලා සාධක සහිතවම තියෙනවා. ගල්ලෙන් 40කට වගේ ප්‍රමාණයක් මේ භූමියේ සිසාරා තියෙනවා. ගල්ලෙන් 25ක මේ විදිහට කටාරම් කොටලා තියෙනවා. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම
ඒ ලෙනක ස්වාමීන් වහන්සේ නමක් රහතන් වහන්සේ නමක් වැඩ ඉඳලා තියෙනවාමයි. ඊළඟට 4 වෙනි විජේබාහු ආදී රජවරු මේ භූමියට ඇවිල්ලා සංඝයාට නිතර දන් වැට පැවැත්තුවා කියලා පොතපතේ සඳහන් වෙනවා. එහෙමයි සර්. දැන් මේකේ පිරිවෙන් තිබුණා කියලා කියන්නේ සෑහෙන සංඝ පිරිසක් මේ භූමිය ඇසුරු කරගෙන වැඩ වාසය කරන්නේ ඉඳලා තියෙනවා. ඉතින් කොහොම හරි ඊළඟට බුවනක බාහු මහරජුරුව පවා මේ භූමියට ආවට පස්සේ සංඝයාට වෙනම අවස්ථාව හදලා දීලා තියෙනවා. එතකොට රජුරුවන්ගේ මාලිගාව වෙනම තිබුණත් සංඝයා වෙනුවෙන් ඒවා අඩු නැතුව සියල්ල ඉෂ්ට සිද්ධ කළා. ඒ වගේම දළදා වහන්සේගේ වත් පිළිවෙත් තියෙනවා. ඒවා නොපිරිහෙලා සංඝයාට කොටසක් වෙන් වෙලා තියෙනවා වත් පිළිවෙත. ඒවා සංඝයා මුල් කරගෙනයි කළේ. එතකොට මේ හැම එකම සංඝයා මුලට හිටියා කියන කාරණේ පැහැදිලි. එහෙමයි තිබුණා ස්වාමීන් වහන්සේ. මේ අතීත රජදරුවෝ එත්තෙම මේ නිර්මාණ කරවනකොට සංස ඉතා සුවසේ වැඩ ඉන්න පුළුවන් ආකාරයෙන් පූජනීය ආකාරයෙන් මේ කටයුතු සිද්ධ වෙලා තියෙන්න ඇති. නමුත් අද අපිට දකින්න ලැබෙන ඉතින් අනිත්‍ය ධර්මයාගේ ස්වභාවයනේ නේද ස්වාමීන් වහන්සේ? කුරුණෑගල අනුරාධපුර මාවතේ මහවනගරයේ ඉඳලා කිලෝමීටර් 10ක් විතර දුරට වෙන්න තමයි මේ ඊටමත් සුන්දර ඊටම රමණීය වූ යාපහුව රාජධානිය එහෙමත් නැත්නම් ස්වාමීන් වහන්සේ යාපහුව පුණ්‍ය භූමිය පිහිටලා තියෙන්නේ. අපි දැන් මේ ඉන්නේ යාපහුව පර්වතයේ මස්තකයේ තියෙන ස්තූප රාජය අභියස. මෙතෙන්ට පැමිණියාම පුදුමාකාර සුන්දරයි මේ අවට මේ වටපිටාව පේන විදිහ. අපගේ ලංකා මාතාව අපේ මාතෘ භූමිය මේ තරම්ම සුන්දරයිද කියලා දැනෙනවා නේද ස්වාමීන් වහන්සේ? ඇතෙම මේ යාපහුව අවට බොහෝ ජනකායක් ඇති අතීතයේ උතුම් දනදා වහන්සේ මුල් කරගෙන පින් රැස් කරගත්ත දනදා වහන්සේ ආරක්ෂා කරන්න කැපවිච්ච. ඒ සම්බන්ධයෙන් ජනවහරෙත් බොහොම ලස්සන රසවත් කතා ඇති. ඊළඟට ස්වාමීන් වහන්සේ මට සිහිපත් කළා මතකයි කොණ්ඩමුත්තාගේ කතාව. ඉතින් මේ වගේ මේ සොඳුරු පරිසරයේ ඉඳලා මං හිතන්නේ අපිට ඒ රසවත් කතා මේ වෙලාවේ සිහිපත් කරගන්න පුළුවන්. ස්වාමීන් වහන්සේ බොහෝ දෙනා පින් රැස් කරගන්නද කිව්වා. ඒක නම් ඇත්ත. ගොඩාක් මේ වටපිටාවේ දැන් අපි එනකොට මහව පහු කරගෙන එන්නේ. ඒ කිට්ටුව තියෙනවා දළදා ගම කියලා ඒ නමින්ම ගම. ඇත්තටම දළදා වහන්සේ මෙහෙට වඩම්මද්දී ඒ ගමේ පොඩ්ඩක් කියලා නැවතිලා ඉඳලා තියෙනවා. ඒ පෙරහැර. ඒ නිසා ඒ පිරිස ඒ ගමට නමක් හැඳින්වුවා දළදා ගම. මේ වටපිටාව එක ගමක් තියෙනවා මල් කඩුවාව. මා කඩුවාව කියලාත් කියනවා. ඒ තමයි ඒ ප්‍රදේශයේ පුරාම දළදා වහන්සේට මල් වවලා තියෙනවා. ඉස්සර රජවරු කරන්නේ සමහර ගමක් වෙන් කරනවා දළදා වහන්සේට. ඒක පිච්ච වවන්න කියලා. ඒක තමයි ඒ රජවරුන්ගේ තියෙන බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් දළදා වහන්සේ වෙනුවෙන් තුනුරුවන් වලින් තමන් කරපු කැපකිරීම. තව තියෙනවා දුනුපතගම කියලා. එතකොට දළදා වහන්සේගේ සහ රටේ ආරක්ෂාවට දුනු ඊතල දරාගෙන හිටපු ඒ කියන්නේ සේනා සංවිධානය කරපු තැන. ඊට පස්සේ තෙල් නයිදාගම ඒ රජවාසලට ඒවට තෙල් ආදිය සපවපු තැන්. දැන් අද පවා බලන්න ස්වාමීන් වහන්සේ නුවර දළදා මාලිගාව. ඒ දළදා වහන්සේ වෙනුවෙන් ගම් වෙන් වෙලා තියෙනවා. ඉඩකඩම් වෙන් වෙලා තියෙනවා. ඒවා වෙනුවෙන් මිනිස්සු වෙන් වෙලා ඉන්නවා. මේ තමයි බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් වෙන් වෙලා ඉන්නවා පිරිස.
මේ වගේ ස්වාමීන් වහන්සේ අර රස කතාව කියපු නිසා මම ඒ කාරණේත් මතක් කරන්න. විශේෂයෙන් කොණ්ඩමුත්තගේ කතාව. ওই පහළ දැන් අපි ඉන්නේ මේ රාජ්‍ය සභාවට උඩින්. මේ කෙලිම මේ ගලට පහලින් මේ පර්වතයට පහලින් තියෙන්නේ රාජ්‍ය සභාව ඊළඟට දළදා මැදුර. එතකොට දවසක් බුවනක බාහු රජුරන්ට පණිවිඩයක් ආවා කියනවා. මේ අහල ගමක මිනිසෙක් ඉන්නවා හරියට ඒ මිනිසේ කොණ්ඩේ දිගයි. කොණ්ඩේ හරිය දිගයි පිරිමි මිනිසෙක්. පිරිමි. ඊට පස්සේ මෙයා රජුරව පණිවිඩයක් කරනවා ආඥාවක්. ඉක්මනට ඇවිල්ලා රජුණු මුණ ගැහෙන්න. කොණ්ඩමුත්තා එනවා. කොණ්ඩමුත්තා ඒ කාලේ මිනිස්සු නිකන් එන්නේ නැහැ රජුරව බලන්න. නිකන් එන්නේ නැහැ දළදා වහන්සේ බලන්න. යමක් අරන් එන්නේ. කොණ්ඩමුත්තත් යමක් අරන් ආවා. ඒ තමයි ගොක්කොළ වලින් පොල් කොළ වලින් පෙට්ටියක් හදලා ඒකට යමක් පුරවගෙන ආවා. ඊට පස්සේ මේ කොණ්ඩමුත්තා ඒකත් අරගෙන රජුරව බැහැ දකින්න ඔය පහළ තියෙන රජවාසලට ආවේ. රාජවාසලේ රාජ සභාවට. අමාත්‍යවරු පිරිවරාගෙන හිටිය රජුරව ඉස්සරහා අර කොණ්ඩමුත්තා තමන්ගේ ගෙනාපු තෑග්ග තිබ්බ මේස උඩ. කොණ්ඩමුත්තා මොකද කළේ පිරිස මැද්දේ තමන්ගේ කොණ්ඩ ලිස්සා. කොණ්ඩ බැඳලා හිටිය ගුලියට. ඒ කොණ්ඩේ රජුරව ඉස්සරහා ලිහිනකොට ඔළුවේ ඉඳන් සිරසේ ඉඳන් බිමට ගෑවිලා බිමත් හත් පොටක් කැරකිලා හිටියේ. රජුරවන්ට හරි සතුටුයි. සතුටු හිතලා ඒත් එක්කම කොණ්ඩමුත්තා දුන්නා අර තමන් ළඟ තිබුණ අර පොල් කොළ වලින් ගොතපු පෙට්ටිය. ඒකේ තිබ්බේ මොනවත් නෙවෙයි වතුර. ඉතින් පොල් කොළ වලින් ගොතපු පෙට්ටිය කොහොමද වතුර දාන්නේ කියලා ඒ කාලේ මිනිස්සු ඉතින්. ඔය තන ශිල්පීය දක්ෂකමද නේද සර්? ඔය එහෙමයි ස්වාමීන් වහන්සේ. එතකොට ඒකටත් සතුටිලා රජුරව කළේ ඒ කොණ්ඩමුත්තට විශාල ප්‍රදේශයක්. වී අමුණු 7ක් මම හිතේ. ඒ කොණ්ඩමුත්තට පූජා කළා දුන්නා රාජ්‍ය ආඥාවෙන්. ඊට පස්සේ එදා සිට එයත් රාජවාසලෙක ඉන්නේ. ඒ විදිහට ඒ වගේ රස කතා තව ඒ වගේ ගොඩාක් මේ තැන් වල ගම් නියංගම් වල මේ කඳු වලලු අතරේ මිනිසුන්ගේ අහිංසක මිනිසුන්ගේ කතා තියෙනවා. ඉතින් ඔය අපිට ආරංචි වෙන ඒවා. ඉතින් ඊළඟ කාරණේ තමයි මේ අපි ඉන්නේ පර්වතයේ මත. අඩි 300ක් උසයි මේ පර්වතය. ඊළඟට මේ පර්වතයේ වටා තනිකරම ඉදිරිපස්සේ තියෙන අපිට ඉදිරියෙන් ප්‍රාකාර බැම්මත් එක සියල්ල පර්වත මුදුනේ මස්තකයේ නොයේ ගොඩ නැගිලි තියෙනවා. රාජමාලිගා ගොඩ නැගිලි තියෙනවා. තව එක කාරණයක් තියෙනවා. කාලිංගමා ගෙනකොට සුභ කියන සෙම්පතියා මේ මුදුනේ තමයි තමන්ගේ ජයවිම කරගෙන හිටියේ. ඒකේ සාධක තාම තියෙනවා. මේ ගමේ මිනිස්සු තාම ඒ සුභ සෙම්පතියට සුභ රජ්ජුරුව කියලා කියන්නේ සුභසේන රජ්ජුරුව කියලා කියන්නේ. මේ ගම්වල මිනිස්සු සුභසේන රජ්ජුරුව කිය ඒ සුභ රජ්ජුරුවන්ට නිතර පින් දෙනවා අදටත්. ස්වාමීන් වහන්සේ විශේෂ කාරණාවක් සිහිපත් කළා. ඒ කාලේ රජුරුව දකින්න එනකොට ඊළඟට දළදා වහන්සේ දකින්න එනකොට කිසිම මිනිස්සෙක් හිස් අතින් ආවේ නැහැ කියලා. මට මතකයි ස්වාමීන් වහන්සේ මොනරවිල කැප්පිටිපොළ. ඇත්තටම කැප්පිටිපොළ දෙයියෝ කියලානේ මහජනයා හැඳින්නුවේ. මොනරවිල කැප්පිටිපොළ අවසාන මොහොතේ අත්අඩංගුවට ලක් වෙලා මරණ දඬුවමට මේ සූදානම් වෙද්දී මරණ දිනේ තමන් ළඟ තිබුණු එකම එක ලේන්සුව දළදා වහන්සේට පූජා කරනවා. දළදා වහන්සේ ළඟට යන එක තමයි අවසාන බලාපොරොත්තු වුණේ. මේ යාපහුව දළදා වහන්සේ වැඩ හිටපු පිම්බිම අපගේ තිලෝගුරු භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ වැඩ හිටියා හා සමානයි. මේ පිම්බිමට යාපහුවට එන කෙනෙක් දළදා වහන්සේ පූජා කිරීම පිණිස දළදා වහන්සේ පිදීම පිණිස මලක් අරගෙන එන්නේ නැතුව හිස් අතින් නම් මේ යාපහුවට එන්න එපා කියන කාරණේ අපි සිහිපත් කරන්න ඕන දෙයක් නේද ස්වාමීන් වහන්සේ? අනිවාර්යෙන් සිංහලෙක් සිංහල බෞද්ධයෙක් ලාංකිකෙක් මේ භූමියට එන්න කියලා අපි සිහි කරනවා. ස්වාමීන් වහන්සේ පර්වතයේ මස්තකයේ තියෙන බෝධි ප්‍රාකාරය නෙමෙයි තියෙන්නේ. එතකොට මේ පර්වතයක් මස්තකයට වෙන්න බෝධි මණ්ඩපයක් තනවල බෝධීන් වහන්සේ වන්දනා කර කර පින්පුරාගෙන තියෙනවා ඒ කාලේ නේද ස්වාමී? එහෙමයි ස්වාමීනි. මෙහෙම කතාවක් අපි අහලා තියෙනවා පොතපතේ සම්බන්ධව විශේෂයෙන් දෙවන පෑතිස් මහා නරේන්ද්‍රයා. අපි මිහිඳු මහරහතන් වහන්සේ වැඩ ඉන්න කාලේ ලංකාවට ජයශ්‍රී මහ බෝධීන් වහන්සේ වඩම්මලා ඊට පස්සේ අෂ්ටඵල බෝධීන් වහන්සේ වෙන් කළානේ. ඒවා තැන්පත් වුණා ලංකාවේ 8 තැනක. ඊළඟට දෙතිස්ඵල බෝධීන් වහන්සේ නමක් මෙහෙටත් වැඩමුවා කියලා සඳහනක් තියෙනවා. ඉතින් ඒ සම්බන්ධව අපිට තොරතුරු හොයාගන්න බැරි වුණා. නමුත් එහෙම කතාවක් තියෙනවා.
ඒ වගේ නමුත් කොහොම හරි මේ ස්ථානයේ බෝධින් වහන්සේ නමක් රෝපණය වුණා. හැබැයි මුල් කාලේ තමයි වෙලා තියෙන්නේ. ඒ නිසා පරණ බෝධි මණ්ඩපයක් අනිවාර්යෙන් ජයසිරි මහ බෝධින් වහන්සේ නමක් වෙන්නේ. ඉතින් යාපහුවට එන කෙනෙක් බෝධිරාජන් වහන්සේ මෙහි වැඩ හිටියා කියලා බොහොම පහන් සිතින් වන්දනා කරගෙන ඒ පිනත් රැස් කරගන්න ඕන ස්වාමීන් වහන්සේ. එහෙමයි ස්වාමීන්. මේ අපි ඉන්නේ මේ පර්වතයේ මත්තකයේ තියෙන මාලිගා ගොඩනැගිලි. එතකොට මේ හැම තැනම තියෙනවා ගල් කණු කැඩිච්චා. ඊළඟට මේ ගලේ අර පසාර කරපු තැන් කණු හිටවපු තැන්. ඊට පස්සේ මේ හැම එකක්ම තියෙනවා. එතකොට මේක සුබ රජුරෝ ගෙවත් සුබ සෙම්පතිය. හිටපු කාලේ කියන්නේ අනුරාධපුර යුගයෙන් පස්සේ කාලිංග මාග ඉන්න යුගේ. එතකොට දළදා වහන්සේ මේ භූමියේ වැඩ ඉන්නකොට සුබ සම්පතිය නෙවෙයි මේ භූමියේ හිටියේ. එහෙමයි. සුබ සම්පතිය හිටියේ මුල් කාලේ. මොකද හේතුව දළදා වහන්සේ පහළ වැඩ ඉඳද්දී රජ කෙනෙක් මාලිගාවක් උඩ හදාගන්නේ නැහැ. මොකද රජුරුව බොහෝම ආදරෙන් දළදා වහන්සේ වන්දනමාන කළේ. එතකොට මේ භූමිය මුල්ම කාලේ දළදා වහන්සේ වැඩම කරන්න පෙර එහෙමයි. එතකොට ඒ සුබ සම්පතිය මේ භූමියේ තමයි තමන්ගේ මාලිගාව හදාගත්තේ. ඊට පස්සේ බෝධින් වහන්සේලා හදාගෙන තැන්පත් කරගෙන බොහොම ආදරෙන් පුද සත්කාර කරමින් තමන්ගේ රටත් බුද්ධ ශාසනයත් ආරක්ෂා කළේ. දැන් මේ පේනෙත් ස්වාමීන් වහන්සේ ඒ කාලේ තිබුණු නටබුන්නේ. දැන් මේ නටබුන් කොටස් ස්වාමීන් වහන්සේ මේ වෙනකොටත් ඒ කියන්නේ මේ අර සුබ සම්පතිය හිටපු කාලේ තිබුණු නිර්මාණ නෙමෙයි. මේවා මේ වෙනකොටත් මේ තත්ත්වෙන් තියෙනවා කියන්නේ ස්වාමීන් වහන්සේ ඒ කාලේ කොච්චර රමණීයව තියෙන්නේ නැද්ද? බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයාට අනිත්‍ය ධර්මයේ සිහි කරගන්න මේ දේවල් බොහොම වටිනවා නේද ස්වාමීන් වහන්සේ? දැන් මේ බඳු තිබූ නිර්මාණ මේ තත්ත්වයට මේ වෙනකොට අනිත්‍ය ලගිහිලා. ඉතින් ලෝකේ අනිත්‍ය තුලමයි පවතින්නේ නේද? එහෙමයි. ඒ කියන්නේ අනිත්‍ය ගැන දන්න අය තමයි ලස්සනට ලෝකෙ නිර්මාණ කරලා තිබෙන්නේ නේද ස්වාමී? ඒ තමයි බුදුරජාණන්ගේ ශ්‍රාවකය. අපේම උරුමයන් තුළ පින්පුරා ගනිමින් අද දවසේ අපි ආරම්භ කරපු යාපහුව ප්‍රදක්ෂිනාව මේ විදිහට අවසන් වෙන්නටයි සූදානම. යාපහුව ගැන නොදත් බොහෝ කාරණා අද ඉගෙන ගන්න අවස්ථාව ලැබුණා. ඇත්තටම යාපහුව රාජධානිය කියලා අපි කතා කළාට යාපහුව කියලා කියන්නේ තෙරුවනේ පහසින් පූජනීය වූ පිම්බිමක්. එනිසා මේ පුණ්‍ය භූමියට පැමිණිලා තමන්ගේ උරුමය තුළ පින්පුරා ගන්න බෞද්ධයෝ විදිහට අපි දක්ෂ වෙන්න ඕන. ඊළඟට සිංහලයෝ විදිහට මෙබඳු උරුමයකට පැමිණිලා අපේ සිහල ජාතිය ගැන හැඟීමක් ඇති කරගන්න අපි දක්ෂ වෙන්න ඕන. ඒ වගේමයි ශ්‍රී ලාංකිකෙක් විදිහට මේ වගේ අතීතය විසින් අපට උරුම කරපු මේ වගේ වටිනා ස්ථානවලට පැමිණිලා මේ රමණීය භූමි භාග දැකලා අපේ දේශය ගැන හැඟීමක් ඇති කරගන්නත් අපි දක්ෂ වෙන්න ඕන. ඉතින් අද දවසේ අපිට නොදත් බොහෝ කාරණා පහදා දෙමින් අපේ පින්වත් ස්වාමීන් වහන්සේ අපි හැම දෙනාට පින් රැස් කර ගැනීම පිණිස බොහෝ උපකාරී වුණා. පින්වත් ස්වාමීන් වහන්සේට විශේෂයෙන් පුණ්‍යානුමෝදනා කරමින් අවසාන වශයෙන් ඔබ හැම දෙනාට සිහිපත් කරනවා මේ වගේ උතුම් පූජනීය භූමිවලට පැමිණියාට පස්සේ ඒ භූමියේ ආශිර්ය විඳින්න. හැබැයි ඒ භූමිය කෙලසන්න එපා. බොහෝ වෙලාවට රමණීය භූමිවලට අපේ මහා ජනයා ආවට පස්සේ
ඒ ජනයා විසින් ඉතාම කෙටි කාලෙකින් ඒ භූමියේ තියෙන රමණීයත්වය නැසලා දානවා. ඒ නිසා තමන් පැමිණි තැන කෙලෙසන්න එපා. පැමිණිලා ඒ භූමියේ සුන්දරත්වය විඳගන්න. ඊළඟට ඒ භූමියේ තියෙන පූජනීයත්වය තුලින් තමන්ගේ ජීවිතයට පුණ්‍ය ධර්මයන් රැස් කරගන්න. මේ වගේම ප්‍රදක්ෂිනාවකින් යලිත් එකතු වෙන අදහසින් අද දවසේ අපි යාපහුවෙන් සමුගන්නවා. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.